හායි කොහොමද මතකද මාව? මෙන්න මේ අද ඔයා මුලින්ම දකින්නේ චීන සමාගමක් විසින් නිර්මාණය කරපු වෙනස්ම විදියක ටෙක්නොලොජි එකක් තියෙන මෙට්ටයක්. මේ මෙට්ටෙන් තියෙන ප්‍රයෝජනය මොකක්ද කියලා නම් ඉතින් හරියටම අදහසක් නැහැ. කොහොම නමුත් ඉතින් මේක වෙනස් විදිය නිර්මාණයක් නිසා තමයි මම ඔයාලට පෙන්වන්න මේ වීඩියෝ ක්ලිප් එක අරගෙන ආවේ. මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක බැලුවට පස්සේ ඔයාට හොඳටම දැක ගන්න පුළුවන් හිමවලසෙක්ගේ සහ මිනිසෙක්ගේ ප්‍රමාණයේ වෙනස කොයි තරම්ද කියලා. ෆොටෝග්‍රැෆර් කෙනෙක්ට හොඳ ෂොට් එකක් ගන්න බැහැ කියන්නේ ඇත්තටම ඒක සතුටුදායක කාරණයක්. මෙන්න මේ දකින්නෙත් අන්න ඒ වගේ ගත්ත සුපිරි ෂොට් එකක්. බලන්නකෝ මේක කොහොමද කියලා. එහෙනම් ඉතින් මෙන්න මේ 40 හැවිරිදි පෝලන්ත ජාතිකයාගේ හැකියාවත් බලාගෙනම අපි අදට මේ වීඩියෝ එක අවසන් කරමු. ගිහින් එන්නම් පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.